Guru FM. What the rule? Mrs. Kangaveni. අද හරි සන්තෝෂෙන් වගේ ඈ. ඔව් මිස්ටර් සුරං. හිත මගේ වෙඩින් ඇනිවර්සරි පාටිනේ. අම්මවල්ල. ඔන්නෝ යාලත් ඉන්න උනේ හොඳට එන්ජොයි කරන්න බලාගෙන. ඕකේ. අනිවාර්යෙන් අපි එනවා. මේ දැන් බඳලා අවුරුදු කීයද? 25ද 30ද කීයද? විකාරද ඔයාට? තාම බඳලා අවුරුද්දයි. ඔව් හරි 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 මට වැරදුනා. ඒ බඳලා අවුරුදු 25 පාටියට අපි ගියේ ඔයාලගේ තාත්තගේ අම්මගේ ඇනිවර්සරි එකට නේද? හරි හරි ඔව්. මේ මේ කංගවේනි දැන් ඔයා මේ දැන් වෙඩින් ඇනිවර්සරි එකට මොකක්ද ඔයාගේ හස්බන්ඩ්ට දෙන තෑග්ග? හිත මං එයාට ඩිවෝස් එක දෙනවා. ෂා මරුනේ මොකද කිව්වේ? ඩිවෝස් එක දෙනවා. හොඳයි නේද? මොනවද කියන්නේ හොඳයි නේන්න. ඒකට අපි අනේ අපි බඳලා දැන් අවුරුදු මං හිතන්නේ 10කට වැඩි. අපේ ගෑනු ඇනිවර්සරි එකට කියලා ඔන්න මකරි ඔර්ලෝසු කබලක් උස්සන් එයි. ඈ එහෙම නැත්තම් ටයි පටියක් උස්සන් එයි. ඔච්චර තමයි. ජීවිතේට ලැබෙන්නේ ඕවගේ වටින තෑග්ගක්. මකද්ද දෙන්නගේ බර කතාව. ආ වචන් කුකුලා. මේ දන්නවද? හෙට ගඟවේණිගේ වෙඩින් ඇනිවර්සරි පාටිය. අම්මා එළනේ. ඔව්. එහෙනම් අපි යන්නේ වෙයි. නැත්තම්. මේ ඒක නෙවෙයි ගඟවේණි. මොනවද හෙට පාටියේදී හස්බන්ඩ්ට ප්‍රසන්ට් එකට දෙන්නේ උන්? මං හිත හස්බන්ඩ්ට ඩිවෝස් එක දෙනවා. ඈ? ඩිවෝස් එක? ජීජි ඩිවෝස් එක දෙනවා කියන්නේ පාටි එකක්ද? මලගයක් නේ උන්? කොහොමද එහෙම වෙන්නේ? කසාද බෙන්දලා අවුරුද්දේ වයිෆ් කෙනෙක් තමුන්ගේ හස්බන්ඩ්ට ඩිවෝස් එක දෙනවා කියන්නේ මොන තරම් සන්තෝෂ තෑග්ගක්ද? ඕ නේන්න මට දැනුයි මීටර උනේ. ඒකනේ. අනේ ඉතින් කො අපිට නෑනේ ඒ වගේ තෑගි ලැබිලා කවදාවත් නේ මිස්ටර් සුරං. ඔකට කලබල වෙන්න එපා. මචං කුකුලා හෙට පාටියට එනකොට ඔයාගේ වයිෆුත් එක්කගෙන ඉන්න. ඇවිල්ලා මිසිස් කංගවේනිට අඳුන්වලා දෙන්න. එයාව යාළු කරලා දෙන්න. මියාව මාසයක් ආශ්‍රය කළා නම් ඔයාට ලබන වෙඩින් ඇනිවර්සරි එක වෙද්දී අර කිව්ව જાතිය තෑග්ගක් නිකම්ම හම්බුවේ. අනේ අනේ අන්න. ඕකට මාව මාසිරිය කරන්න ඕනේ. පාටියට ආපුවාම මං ඔයාගේ වයිෆ්ට අපේ හස්බන්ඩ් ව අඳුන්වලා දෙන්න. එතකොට ලැබුණ අවුරුද්ද වෙනකන් ඉන්න ඕනේ. ඔයාට තෑගි හම්බ වෙයි. මෙන්න මචං අදහන්න ඕන කාන්තාව. ඒකනේ. මේ තමයි වලලු දාපු අතින් තොටිල්ලත් පදෝලා ළමයාගේ තාත්තගේ බෙල්ලත් මිරිකන උදාර කාන්තාව. වාසනාවන් රටකට. ඔය තෑග්ගම හස්බන්ඩ් අපිට දුන්න නම් ඔයා මොකද ඔය හැම දෙන්න පුළුවන්කමක් තිබ්බනම් අපි අවුරුද්දක් යනකන් ඉන්නේ බැඳලා දුම්මා දෙන්න දීලා දානවා එහෙම තෑගි. හරි හරි මේ ඒකට වුණේ මිස්ටර් සුරං මිස්ටර් කුකුයි. ඈ මගේ ඇනිවර්සරි පාටි දෙනව නේද ඔයගොල්ලෝ? එනවා එනවා. ආ මෙහා. මේ කණ්ඩනම් නැතත් කමක් නෑ. අරව තිබ්බනම් ඇති. ඒව ඔක්කොම හරි. ආ අපි හස්බන්ඩ් ඉදින් පාටියක් දැම්මුත් බයිටුයි වීදුරුයි ඔක්කොම ගේනවා. බයිටුයි වීදුරුයි? ආ ඇයි එතකොට අරව? ඇයි අනේ ඔයාලට දෙන්න මොන ඉතුරු කරන්න එපේ. නැත්තම් ඔයාලා තරහ වෙයිනේ. නෑ නෑ නෑ. අපි තරහක් නෑ. ඒවා ගේන්න කියන්නකෝ. ගෙනාවේ නැත්තම් තමයි අපි තරහ. නේද සරං? ඔව් ඔව් නැත්තම් අපි පැත්තවලාතේ එන්නේ නෑ නේද? ආ මොකෝ මේ කට්ටියද පවුල් වියවුල් උපදේශන සේවාවක්ද? ආහා නෑ සියෝ මහත්තයා මේ අපි මේ කතා කර කර හිටියේ දැන් අපි පවුල් වියවුල් උපදේශකව හැටියට හෙට සහභාගි වෙන්න තියෙන ඇනිවර්සරි පාටි එකක් ගැන අන්න ඒකයි. කාගෙද? අපේ මේ මිසිස් කඟවේනිගේ. ඔයා බැඳලා හෙටට අවුරුද්දයි. ආහහ හොඳයි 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 හොඳයි. පවුල් උපදේශකව හැටියට ඔයාලා ආදර්ශමත් වෙන්න ඕන සේරටම කලින්. ඒක නිසා විවාහ ජීවිතේ රසමුසු තැන් සේරටම කලින් සෙලිබ්‍රේට් කරන්න ඕන ඕගොල්ලෝ. මාත් වෙනවා හෙට පාටියට. මාත් වෙනවා. කෑව මාළු කෑලි හතම කුකුලෝ. මෙයා පාටියට ගියා කියන්නේ ඉතින් අපිට බොන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. තනි කර ගුදම. මේ ඉතින් මිසස් කංගවේනි අපි හෙට කීයටද එන්න ඕනේ? නෑ නෑ මේ තාම පාටියක් දාන දිනයක් කන්ෆර්ම් කරලා නෑ මයි. නෑ ඒක තමයි තාම නෑනේ නේද? නෑ නෑ හෙට හෙට. සියවන්ත දෙන්නම ඕනේ. මම නෑවෙත් කොහමද? මේ මිස්ටර් සුරං කුකුල්පනේ අපි මොනවද මිසස් කංගවේනිගේ පාටියට යනකොට අරන් යන්නේ? මේ පොල් තෙල් බෝතල් දෙක තුනක් අරන් යන් ඔයා ගන්න ඉවරනේ කතන්දරේ. පොල් තෙල්? ඔව් පොල් තෙල් බෝතල් ගෙනියන්නේ කවුද මේ පාටි වලට? පොල් තෙල් ගෙනියන්න අමාරු නම් මේ තෙල් කෑල්ල අයින් කරලා අනිත් වගේ ගෙනියන්නකෝ ඉවරනේ නේද? ඒකනේ.
ప్రశ్నే මේ සියෝ මහත්තයා ඔයාගේ ඔය ශරීරේ හැටියට වැඩි බොන කණේක හොඳ නෑ නේද ඔව් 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 කණේක හොඳ නෑ ඒක හරි හරියට හරි මං කිව්වේ මේ සියෝ මහත්තයා මං දවසක් දැක්ක ඔයා යාළුවෙක් එක්ක බොනවා මේ මොකද කියලා මම අහන්න හිටියේ මොකක් හරි බාරයක් ඔප්පු කරන්නද ඔයා බීගෙන බීගෙන යන්නේ මිස්ටර් සුරම් මේකනේ ඔය වැඩේ ඔව් මම යම් තැනක පානීය සඳහා වාඩි වුණාම අර තියෙන සේරම ටික කටේවක් කරගන්නකන් ඉවසුමන් නෑ නේද නෑ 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 මට පළවෙනි වීදුරුව සහ දෙවෙනි වීදුරුව බොනෝ මතකයි. ඊට පස්සේ මම ධානයකට සමවදුන හා සමානයි. ඊට පස්සේ මොනවා බොනවද මොකට බොනවද කවුරු බොනවද කා එක්ක බොනවද කොච්චර බිව්වද ඒවා මුකුත් මතක නෑ නේද? නෑ මතක නෑ නෙමෙයි. මතක තියාගන්න තේරුමක් නෑනේ. මේ ඇහුවන තරාවෙන් දෙපා සියෝ මහත්තයා. මොනව හරි දරාගන්න බැරි පෞල් ප්‍රශ්න එහෙම තියෙනවද? පෞල් ප්‍රශ්න? ඔව් ඔව්. ඇයි මේ පෞල් වියුල් උපදේශන කාර්ය සාධන මණ්ඩල අනුකමුචුවේ CEO මහත්තයාට පෞල් ප්‍රශ්න මගේ බල්ලටවත් පෞල් ප්‍රශ්න නෑ මගේ බල්ලටවත් පෞල් ප්‍රශ්න නෑ මිස්ටර් සුරං වා ඒක තේරුම් ගන්න ඒ කියන්නේ දෙන්න දෙමහල්ල සතුටින් ඉන්නවා එහෙනම් CEO මහත්තයා ඇයි මේ පමන ඉක්මවා ගිය තැන වොන්නේ මේකනේ මිස්ටර් සුරං මගේ වයිෆ් මාව දාලා ගියානේ ඉතින් පෞල් ප්‍රශ්න නෑ බිව්වා කියලා ප්‍රශ්නකුත් නෑ පරතේරුණාද බලාගෙන ගියාම අපි ශෝක්නේ ඒකනේ මේ මිස්ටර් සුරං මං පාරෙන් එහා පැත්තට යනවා පොඩ්ඩක් ගිහිල්ලා එන්න දන්නේ නැද්ද ඉතින් දන්නේ කෑමට පෙර තේ හැඳි හතට ගන්න එපැයි බෝතලේ සලවා හරි පරිස්සමින් ගිහිල්ලා අම්මේ මරු මචං සුරං දැන් අපි කොහමද කඟවේණිගේ පාටියට යන්නේ සීයෝ මහත්තයා මගරින් නැතුව මිනිහව මගහැරලා යනු බොරු මිනිහා හෙට එළි වෙනකොටම නිවාඩු දාලා කඟවේණිලාගේ ගේ ගාව කැරේ කැරේ ඉඳි හැඳ වෙන්නේ කොයිලද කියලා බලබල මේ අපි මෙහෙම කරමු මොනවා හරි කලරින් දාපු වතුර බෝතලයකට ඇල්කොහොල් පොඩ්ඩක් වෙන්න කලවම් කරලා හොරෙන් තියන් ඉඳලා මිනිහා දෙකක් ගැහුවට පස්සේ ළඟින් දියමු කොහේ අයිඩියා එක අන්න මරු අයිඩියා එක ගුඩ් අයිඩියා එහෙනම් ඒක ලෑස්ති කරනවාකෝ නැත්තම් අපිට බොන්න ඉතුරු වෙන්නේ නැ මිනිහත් එක්ක ඒකනේ පුදුම මලපෙරේත බීමක් නේ නේද ඒකනේ මේ මචං සුරං දැන් ඔය CEO මහත්තයාට අපි වෙනම සකස් කළ මේ බොරු ඇල්කොහොල් බෝතලයක් ලෑස්ති කරලා කාර්ය ඔව් ඔව් ඔය ඉතුරු කරගන්න හදන්නේ කාට බොන්නද කාටද කියන්නේ අපිටනේ ඒ කියන්නේ මේ අපේ CEO මහත්තයාටත් වඩා උඩ ඕනේ ඔය එතෙන්දී නම් එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා වගේ නිකන් සේයාවක් තියෙනවා ඒක අපි අමතක කළා දාමු ඒවා හිතට වද දෙන ප්‍රශ්න හිතන්න එපා ඒවෙන් වෙන්නේ මොලේ ශෛල පටක විනාශ වෙනවා මචං ඇක්චුවලි මචං don't waste the time to endless thinking ඔව් හා තේරුණා මේ මිස්ටර් සුරං අයි අයි අනේ මේ පෞල් උපදේශන සේවාව අවශ්‍ය වෙලා ආදියෙක් ඇවිල්ලා ඉන්නවා අනේ පොඩ්ඩක් බලනවද මේ මට මේ කොට්ටුරේ මාලි ඉවර කරගන්න බැරි වුණා ඒකයි අනේ ප්ලීස් ප්ලීස් අනේ හා හරි හරි මං බලන්න ඌ වැඩ කරන වෙලාවට ටිකක් නිදහසේ ඉන්න දෙන්නේ නෑනේ මචං කුකුලා අන්නර මචං පෞල් උපදේශනයක් ඕන වෙලා කවුද ආදියෙක් ඇවිල්ලා ඉන්නවලු මේ බැරිද මචං උඹට පොඩ්ඩක් බලන්න මේ මම මේ අනේ අස්සේ දෙන්නේ තෝරන්න හැදුවා විතරයි බා අපෝ කරදර මේ ඔන්න මේ බදා දෙන්න කියපන් මාජන දිනේට එහෙමද හා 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 මේ කවුද ඔය පෞල් උපදේශනයක් ඕන ලාපු කෙනා මමයි සර් මට එන පෞල් ප්‍රශ්නයක් වෙලයි ආවේ මේකයි කතන්දරේ සර් ඕ ඕ ඕ ඔහොම වක්කඩ කැඩුවා වගේ කියාගෙන යන්න එපා අපිත් මිනිස්සයෝ අනික අද වැඩ අධික දවසක් නේ කරුණාකරලා ගිහිල්ලා බදාදට එන්නකෝ බදාදට නේ මහජන දිනේ ඉතින් සර් අද බදාදනි ඔව් සර් අද බදාදා අදත් බදාදාද ඔව් සර් අප්පා මේක කරන්න මේ බදාදාවල් කීයක්ද අප්පා හදියකට හරි මොකද ප්‍රශ්නේ මේකයි සර් ඔය අපේ පවුලගේ අම්මා අපේ පවුල ගන්න දෙන්නේ නැ මැගි පෙරලක් අම කනවා පොඩ්ඩ ඉන්නකෝ ආ සර් ඒ ඔහොම කියාගෙන යන්න එපායිසේ අපි සේවකයෝ මිනිස්සු ඉංගි මේ ඒක තමයි මම කියනවා ඉස්සෙල්ලා PSC ජායා
PSA ඡායා. මොකද PSA කියන්නේ? PSA කියන්නේ සර් පොලිස් සාජන ආරච්චිගේ ඡායා. පොලිස් සාජන ආරච්චිගේ? ඔව් සර්. තාත්තා පොලිස්ද? නෑ තාත්තා වාරිනිස්. ආ මේ දැන් මොකද ප්‍රශ්නේ? සර් අපි පවුලේ අම්මා මේ පවුල කන්නේ දෙන්නේ නෑ සර් මැද්දට බෙල්ල ගව කනවා. ඉතින් මට තද වෙලා පවුලට ගහලා පැන්නුවා. පවුලට ගහලා පැන්නුවා හරියනවද? පවුලට නෙමෙයි ගහලා පන්නන්න ඕනේ නැන්දම්ම ඔය පැපන්නන්න. එයා පන්නන්නේ කොහොමද සර්? එයාලගේ ගෙදරනේ අපි ඉන්නේ. ආ නැන්දම්මලා ගෙදර දුහේ ඉන්නේ. ඔව් සර්. එහෙනම් අයිසෙ පවුලට ගහලා පන්නලා හරියන්නේ නෑනේ. ඔහේ ඉක්මන් කරලා පැන ගන්නවා බන වේරගෙන. බෑ සර්. පවුල පැන්නුවට මොකද මට දැන් හිතට අමාරුයි. මට කුප්පමේනිය නැතුව පාළුයි සර්. කවුරු නැතුව කුප්පමේනිය අපේ පවුල. ආ පවුලගේ නම කුප්පමේනියද? ඔව්. එතකොට අම්මා ආතවාරියද? නෑ යා මුන්නල කුඩුම්බිය. සර් මට මගේ පවුල අපෝ ගෙන්න ගන්න ක්‍රමයක් කියන්න සර්. ඔව් සර්. ඉතින් අයිසෙ පන්න පුදි ඇයින් බුලත් දුංගලතක් දීලා ගෙන්න ගන්නවාකෝ. බෑ ගියා බුලත් තරම්. එන්න බෑ කිව්වා. ඒ මොකේ? මං බොනවා කියලා බෑ කිව්වා. ආ ඔහෙ බොනවද? ඔව් සර්. ඖෂධයක් විදියට අවසර පුඩ බොනවා සර්. ඖෂධයක් විදියට පොඩ්ඩක්? ඔව් සර් තුන් කාලක් විතර. හලෝ මේ? ඔය බීමක්කම තමයි පවුලක අඬදබර ඇති වෙන්න මූලික හේතුව. සේට්ටම කලින් බීම නැති කරගන්නවා. බීම කියලා සෙට් එකක් නෑ සර්. ඔන්නම් පවුලට දෙක තුනක් තනිමයි එච්චරයි. ඒකි දැනගන්න ඉපයි සර් ඉවසන්න. කන්න අඳින්න දෙනගෙන අත ගැහුවට කමක් නෑ කියලා. එයා පොඩ්ඩක් හිතන්න ඉපයි. මොකද්ද මොකද්ද කිව්වේ? ආපහු කියනවා මොකද්ද කන්න අඳින්න දෙන කතාව? නෑ සර්. කන්න අඳින්න දෙනගෙන අත පොඩ්ඩක් පාරක් දෙකක් ගැහුවා කියලා. මොකද වෙන්නේ? දැන් පොඩ්ඩයි ඉන්නවා. හා දැන් කවුද කන්න අඳින්න දෙන්නේ? එයා එයා. කාටද කන්න අඳින්න දෙන්නේ? මට. ඇත්තද? මේ ගොයියෝ. හා ඔහේ බීලාද දැනුත් ඉන්නේ? ඔව් ඉතින් අපි කාලා බෙරෙන්න වෙන්නේ සුනිසා. අයියෝ බොණ්ඩ එපා මිනිස්සයෝ. යහපත් සැමියෙක් බොන්නේ නැහැ. වැදගත් පවුල් ජීවිතයක් ගත කරනකො නොබී. ඒවට උපදෙස් දෙන්න නේද මේ අපි වගේ පවුල් වියවුල් උපදේශකලා මේ ඉන්නේ. ඈ අපි කියන එක පොඩ්ඩක් අහනවාකෝ. ඇහුවට තරහ වෙන්නේ පා සර්. සර් බොන්නේ නැද්ද? නෑ නෑ අපි කට හරිය තියන්නේ. අපි ඇවිල්ලා ඔයලට උපදෙස් දෙන්න ඉන්න පවුල් උපදේශකවරු. අපි බීලා හරියනවද? හේත්ත මාලින් අපි ආදර්ශයක් වෙන්න බෑ රටට. මේ වාචය සර. ඈ මොකෝ? 500ක් දාපන් පොඩි සෙන්ටිගේට් පාරක් දාලා හෙට මේ බෝතල් තුන හතරක් අරගෙන යන්න ආරේ. අපිට පොඩ්ඩක් බොන්නත් තිබේ සෙට් වෙන්න. ඈ मोकदीपूला පොඩ්ඩක් සන්තුන් වෙනින් කො ඉබෝලා මොනවද දැන් ඔය ළමයට බැරි ඈ මට තවත් නම් අඟුල්ගුනේ එක පවුල් කන්න බෑ තාත්තා මොනවා කියන්නේ බෑ තාත්තා අඟුල්ගුනේ එක පවුල් කන්න බෑ බෑ තාත්තා බැරි නම් මොන එහෙකටද ඔය ළමයා ඒ අඟුල්ගුනියව බැන්දේ ඉතින් තාත්තලේ මාව අඟුල්ගුනේට බැන්දුවේ බාන්දන්න නතුව කොහමද ඔය ළමයා දවස් 150 මනමාලියන්ට අන්නන කෝස් එකක් කරන්නේ කියලා ගිහිල්ලා ඒකෙන් දවස් 100ක් විතර කොල්ලා තියෙන්නේ අගුල් ගුණයත් එක්ක පාක් ගිහිල්ලා ඈ එතකොට දින 100ේ කොණ්ඩා මෝස්තර පාටමාලාවකට කියලා ගිහින් ඒකෙන් දවස් 75ක් විතර අගුල් ගුණයත් එක්ක මොකද කොල්ලා තියෙන්නේ බීච් ගිහිල්ලා ආ බීච් නෙමෙයි බීච් අන්න හරි එතකොට නියපොතු පාට කිරීමේ දින 50ේ පාටමාලාවට උඹ ගිහින් ඒකෙන් දවස් 45ක්ම කොල්ලා තියෙන්නේ අගුල් ගුණයත් එක්ක පිචර් බලලා ඈ දැන් මම උඹලව අල්ලලා බන්දනවා ඇරෙන්න වෙන මොනවද කරන්න ඉතුරුලා තියෙන්නේ කියලා මට ගියා. ඉතින් තාත්තා මම අගුල්ගුණේට ආදරය කරපු ගැත්ත. ඉතින් ඒ උනාට මං කිව්වද එයාව බඳින්න ඕනේ කියලා? අර කැකිලි ගෙඩියකටද ආදරය කොලේ බඳින්න නැත්තම් ආදරය කරනවා කියන්නේ තාත්තා බඳින්න ඕනේ කියන එකද? නැත්තම් දැන් එතකොට තාත්තා අම්මව වෙන්නේ ආදරය නිසාද? නැත්තා. ඔය ඇත්තමද තාත්තා? ඔව්. තාත්තා අම්මට ආදරේ හින්දද බැන්නේ? ආදරේ හින්දා තමයි බැන්නේ. හැබැයි අම්මට ආදරේ හින්දා නෙමෙයි මම මගේ පණට ආදරේ හින්දා. ඇයි උන්නේ අම්මා මන්නේක් අරන් ඇවිත් මට තරජනේ හොලානේ පණට ආදරයක් නැත්තම් උඹ අපේ කෙල්ලෝ බඳින්න ඕනේ කියලා. ඉතින් මම පණට ආදරේ නිසා උඹලේ අම්මව කසාද බැන්දා. නැත්තම් අද පණත් නෑ මමත් නෑ. ඔව්. ඔය කතාවට වැඩක් නෑ තාත්තා. මට තවත් නෑ අගුල්ගනේ එක බවුල් කන්න බෑ ඉච්චරයි. බවුල් කන්න බෑ? කන්න බෑ. ඒ කියන්නේ කුලල් කාගත්තා. අනේ ඔය ළමයා තනිකර තමන්ගේ අම්මමනේ. තමන්ගේම අම්මා. අපේ අම්මා නැගිට තාත්තා.
නැත්තම් එයත් අපි කතාද බැඳපු 23 අවුරුද්දට 387 වතාවක් මාව දාලා ගෙදර ගිහින් තියෙනවා. ඉන්නවා ඉතින් අර මං හොඳ හින්දා මං ඉතින් ඒ කාලේ පුන්නකු බොන්න නැති එක විතරනේ ඉතින් අම්මා ගෙදර යන හැම වතාවකම පවුලේ සහජීවනය ගැන හිතලා ගිහින් එක්කන් එනවා බැරිම තැන මං ගිහින් නැන්දම්මලෑ මහ ගෙදර බින්න බැස්සා එතනින් එහාට උණ්ඩට යන්න දිහාවක් නැහනේ ඔන්න තාත්තා මං නම් අගුල් ගුණේ මාව එක්කෙන් නැවත යන්නේ නැ ඉබෝලා बटर केक पांती आना बेरी ना उबर रोज पाम पांती पाले आं है भाई मेहे ही दम बे तांता मजे के अंदर ताऊ दूर टेट अगुल गुने एक पाउल करने की रहता नेतं अगुल गुने एक प्रेम करला बैंडा ना अगुल गुने तेक का पाउल का आपन नेतुआ सोई बसु मने अत्ते का पाउल करने लेस दें दे पा इतन तांता मामा सोई बगुने टेक उन्हें उत्तर होटल साधारण ඉබෝලෝ මිනිහෙක් ගෑණියෙක්ව කරපින්න ගත්ත පලියට ඒ යෝදි නටන සේරම 18 පාලි වලට දුම්මල දෙන්න මිනිහෙකුට බෑ ඈ මිනිහෙක් තම බිරිඳ වෙනුවෙන් හැම වෙලෙම ඉටු කරන්නේ පුළුවන් උපරිමේ තමයි ඔය එහෙම මිනිස්සු මට වැඩක් නෑ තාත්තා ඔය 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 තනි කර අම්මමයි එමමයි එමමයි අනේ මහ යෝදි නෑනේ මේ වෙලාවේ ගෙදර මට පෙන්නලා දෙන්න දූ කුමාරි සිඟිත්ත හදපු විදිය ඇයි අම්ම කොහෙවත් ගිහිල්ලාද තාත්තා අම්මා ගියා අයියේ කඩෙන් ගෙනාවු මිරිස් කුඩු වල තනි කරම තියෙන්නේ මේ කඩේ කුඩුද තාත්තා නෑ නෑ තනි කරම මිරිස් කුඩුමයි තිබිලා තියෙන්නේ ඒ පාර ගියා කඩකාරයාගේ ඔළුව ගහනවා කියලා මිරිස් කුඩු ටික ඇයි මිරිස් කුඩු වල තනි කරම මිරිස් කුඩු නේනම් තියෙන්නේ ඒක හොඳයිනේ තාත්තා හොඳ කොහෙද දැන් අවුරුදු ගානක් තිස්සේ මිරිස් කුඩු කිය කිය ඈ එක එක ಜಾති කලවම් කරපු රතු පාට කුඩු කාලා පුරුදු වෙලා අපේ බඩවල් දැන් ඒවට හැඩ ගහලා නෙතියෙන්නේ ඒ මැදට මිරිස් කුඩිය කියලා තනි කරම මිරිස් කුඩු කෑවොත් අපිට රටේ නැති ලෙඩ හැදෙනවා දැන් ඔයා කිය මොනව කරන්නද තාත්තා මොනවා නෙමෙයි දැන් මේ වෙනකොට මොනව වෙලාද කියලා දෙයියෝ තමයි දන්නේ මෙලහකට කැකිලාව එප්පාවල මඩාටුගම පැත්තේ මිරිස් හොවන ගොයියන්ගේ මව් දෙමව්පියෝ පවා මතක් කොල්ල වාහල නටන ඇති කඩේ ඉස්සරහ පිට අම්මා වව් ඉතින් තාත්තා යන්නේ නැත්නම් කො අම්මගේ සපෝට් එකට කවුරු හරි අම්මට කඩුප්පුලි කතාවක් කියම කිව්වොත් මං හිතන්නේ ලැජ්ජැති මිනිස්සෙක් ඔයලා මින්ගේ අම්මට වචනයක් කියයි කියලා එහෙනම් ඉතින් කට රාප්පුවෙන් ගේන්න පයින් දමලානි මට දුකාර අහිඳ කඩ මුදලාලි ගැන මෙලාකට සරම හොදලා වැණුවා වගේ කඩේ ඉස්සරහ පිට වනලැති මුදලාලිව අන්නේම තමයි තාත්ත කාන්තාව ඉන්නෝනේ ඈ නැත්තම් මේ කාන්තා විමුක්ති කියන්නේ මොකද්ද ආව මාරු කාන්තා විමුක්තිය මෙහෙම ගියොත් අපටත් අර ජාත්‍යන්තර කාන්තා දිනේ වගේ හදාගන්න වෙයි ජාත්‍යන්තර පුරුෂ දිනේ කියලා හෙගුත් ආ ඒ මොකද තාත්ත ඒ කාන්තාවන්ගෙන් අපිට හිදු වෙන අතවර දුක් ගැහැට ගැන සාකච්ඡා කරන්න ඒවට විසඳුම් හොයන්න දිනයක් එපා පිරිමි කියලා අපි යක්කුව හරි හරි තාත්තා ඔය කතාවෙදක් නේ අද ඉඳන් මම මේ ගෙදර ආයෙමත්
බෑ දුවයි බෝලා දුවයි බෝලා තමයි නේ තු දුව දුංගාලා ඉදෝලා නෙමෙයිනේ කෙල්ලේ කතාද බඳමු ඉත්‍රියාව කමංගේ සුවාමි පුරුෂයා දාලා මහගෙදර ආපිට එන එක සංස්කෘතියට කැතයි එහෙනම් මං සංස්කෘතිය ලස්සන කරගන්න කතා අරිනකොටම අගුල් ගුණේට මෝල් ගස් පාරක් කාරිය දීලා එතනම කාලේ වැටිලා ඉන්නද ඈ තාත්ත සංස්කෘතිය ලස්සන වෙන්න ඈ හඳ කියන්න තාත්ත මුං එක්ක हलो तमंगे तरह आव बिरीद आप गेदर एक आवाने हरियर निकम वैसी खोमोडे आई वगे डबल वेदिका नाट्य नाट्य नाम मुन नाम अभी नाट्य नाम कोई मारु खोराई गया था भाई बाये कहीं बेरी था पुलुआं पुलुआं आन मना आदे पुलुआं मांकी हुए बेरी वेन ना पुलुआं होया होया मांकी हुए कुकुलो मैं आगे ईर्ष्या हुए पहलिया हुए बुक कौन थे ना मैं आगे बुक कौन है ना अरे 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 वो ये होंडा ही किया ना ओ ना किने कोई बुक अरंगी हिम पलाला बेलू ओ ना किने के बुक के दिन ने मनोवाद के लिए दिन आया हम तो इनके अंदर नया नहीं दम में कई कतान दे रहे होंगे वेदिका नाट्य खादना එච්චරයි ද නැත්තම් එච්චරම තමයිද ඔය මං කිව්වේ බොක්ක හොඳ නෑ බොක්ක විතරක් නෙමෙයි මුළු සර්වාංගෙම හොඳ නෑ මෙයාගේ ඕ මොනවද සරන් අයියා ලබටි කැකුළු වල පී දෙන්න දෙනවකෝ පොට්ට වල පිපෙන්න දෙනවකෝ බබණ වල බෙදෙන්න දෙනවකෝ ගෝඩ වලට වලානේ පණින්න
දෙනවකෝ. එහෙමනේ මිනිස්සු වුණාම මොනවද හලෝ? හරි හරි හරි. උඹලා දෙන්න වේදිකා නාට්‍යයක් හදන්න යනවනේ. දැන් මගෙන් මොනවද කරෙන්න ඕනේ කියලාකෝ? අන්න එහෙම එනවකෝ. නිකන් ලැප්ටනම ලොප් කරලා ගොබේ ගමන් නේතුව. නේතුව යන්න. මේ සරණයි. ඈ? ඔයගෙන් අපිට ඕනේ අනුශාසකත්වය. එච්චරයි. එච්චරයි. අනුශාසකත්වය නේද? අනුසාසකත්වය නේද? දැන් එතකොට අනු කෑල්ල මට දීලා ප්‍රධාන සාසකත්වය උඹලා කාටද දෙන්නේ? ඔයගේ ආච්චිට. මරි කුකුල යන්න. හරි හරි ඉතින් ඔහොම ඉන්නවලක පොඩ්ඩක්. මේ උඹලට තද වෙනවනේ පොඩ්ඩක් ඇත්තන්. මේ මේ සුරං අයියා මේක කොලොප්පමට ගන්න එපා. මේක සීරියස් කේස් එකක්. අපි දෙන්න මේ හදන්නේ වේදිකා නාට්‍ය කලාව නගා සිටවන්න අම්මපා. ඇයි නගා විතරක් හිටවන්නේ? අක්කවත් හිටවහල්ලකෝ. නැත්තම් අක්ක නරා වෙයිනේ. ඔය මං කිව්වේ මේ ආරියන්නේ පිසාචෝ. අපි සිරං අයියා වල්ල ගමුද වැඩේට. අන්න නියමයි. සේරටම කලින් සිරං අයියාව නගා හිටවන්න වෙයි උඹලට. මේ මං සපෝට් එක දෙන්නම්. සේරටම කලින් කියනවා නාට්‍ය මොකද්ද කියලා. ඈ නාට්‍ය ශෛලිගතද කාව්‍යමද ප්‍රහසනද රජනාට්‍යද එහෙම නැත්නම් දෙකරෝ නැති එකක්ද මොකද්ද? කාලගෝල. කාලගෝල? එහෙනම් දැන් කිව්වේ කොරයි කියලා තමයි බයද මොකද්ද එකක් කියලා? ඒක තමයි නම. හැබැයි පෙන්නන්නේ කාලගෝල කතාව. ඉතින් එහෙනම් කාලගෝල කතාව නමින් පෙන්හල්ලකෝ. වෙනින් මොකද්ද මේ කොරයි කියලා තමයි බය මොකක් කතාවක් ඕනේ නෑනේ. මේ මේ එහෙම නෙමෙයි. එහෙනම් අපි කාලගෝල කතාවෙට නව අර්ථකථනයක් දෙනවන්නේ නේද? දවල්ද? නෑ නෑ රැට පෙන්නන්නේ. සුරං අයියා අපි මේ කාලගෝල කතාව සම්පූර්ණයෙන් අපේ ග්‍රහණයට නැතු කරගෙන අපේ උපවිඥාණයට අනුව එහි ප්‍රතිපාටිගත යුගල වෙනස් කළා. සමමිතික රේඛා ඔස්සේ එහි අර්ධ විෂ්කම්භය 7න් 22කින් වැඩි කළා. වර්ග පළදෙන ආකාරයට කුඩා අන්ත මහා අන්ත හරහා වෛශ්‍රාවියේ ඉන්ද්‍රිය වෙත ගෙන යනවා. ඒකේ තේරුන්නේ. ඒ කිවි අවසානයේ රටම ගඳ ගස්සලා ගම කනවා. ඒකනේ. හෙගිවි. බෑ මම මෙයත් එක්ක. ඒක තමයි මම මුලදීම කිව්වේ බෑ කියලා මෙයත් එක්ක. දැන් පුළුවන් කායකද උඹලට? පුළුවනුත් ඉතින් ඔයත් එක්ක තමයි ඒකයි. හරි දැන් මට කියනවලා දැන් මොකද්ද ඔහෙලා මේ කාලගෝල කතාවේ කරන්න යන වෙනස? අන්නේ එහෙම ට්‍රැක් එක දෙනවකෝ. කුකුලෝ ඈ කොගණින් ඔය සගටිප් එක මොකේ? සගටිප් එක ගණින්කෝ කතාව ලියපු සගටිප් එක. ආ පිටපත. අයියෝ නිකම් පිටපත කියන්නේ පාබා නෝන්ඩිනේ. ඈ සගටිප් එක කියන ඉංග්‍රීසියෙන් කියන්කෝ. නැත්තම් කවදද අපි මේ පීඩ් එකද ටච් කරන්න යන්නේ? ඒකනි සගටිප් නෙමෙයි බං. ඕ ස්ක්‍රිප්ට් එක. අනේ අපි වැලිය පොඩි ජිමික් එකක් දාලා ඔහේක දන්නවද කියලා. මේ සුරගයිය මොකක්ද ඒකේ නම අයිවර කියනකෝ? ස්ක්‍රිප්ට් එක. අනේ ඉස්ක්‍රිප්ට් එක. කොගලේ කුකුල ඒ කිව්ව එක. ආ මේ සියර් පොත. දැන් මෙහෙමයි සුරන් අයියා හොනි. අපේ නව සංසෝධනය අනුව. නෑ සංසෝධනය. අය අනුව. ඔව්. කාලගෝල කියලා කියන්නේ කොඳ උස මහත සුදු 6-4 පොරක්. නෑ ඒතර දික්පිටිය කියන්නේ කළු කොටන 7 පොරක්ද? හරියටම හරි. කොරයි කියලා තමයි බය. ඒක තමයි නම. ඈ? ඒ මොකද අප්සෙට් එක? අයි බන් දැන් කාලගෝල කියන චරිතේ කළු කොට චරිතයක් නේ. ඉතින් ඉතින් ඒ මිනිස්සයා 6-4 පොරක් කළාම වැඩේ එතනම අලලෙනවනේ. නේ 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 නේ. මේ නව සංකල්පයක් සුරං අයියා. ආ. කාල ගෝලයක් කළු මිටි පොරක් නිසා ඉක්කිලියෝ පෙට්ට කැමති වෙන්නේ නැහැ. හරිද? පොඩ්ඩ හිටි. ඕ. දැන් කාල ගෝල කතාවේ කොහෙද මං ක්ලියෝපැට්‍රෙක්? ඒයි කාල ගෝලයක් අසද්ද බඳින ගෑනි. ඒ දික්තලානේ. ඒ දික්තලාද? ඈ බං ගොගලෝ. ඈ. උඹ එහෙම සීන් එක මට කිව්වේ නැහනේ. මං කිව්වා. උඹ තමයි කිව්වේ ඒ නම හරියන්නේ ක්ලියෝපැට්‍රා කියලා දාමු කියලා. ඒකනේ. ගන්න මෙයාට බලන්න. ඈ. හරි හරි එහෙනම් දියතලා කියලාම දාමුකෝ ඉවරයිනේ. දියතලා නෙමෙයි දික්තලා. ආ දි කවුද? දික්තලා. ආයෙන කපල දික්තලා කියලා හදමුකෝ. ආ. හරි සුරං අයියා. ඔන්න දැන් සුරං අයියා. කෙල්ල කාලගෝලයට කැමති නැති නිසා. ඒ කියන්නේ දික්තලා කාලගෝලයට කැමති නැති නිසා. ආ. ආ. කාලගෝලය යන ජිමකට. මොකට? ජිම ජිමකට. ආ ජිමකට ගිහිල්ලා යකඩ රෝල් උස්සලා හරිද? ක්‍රියේටින් පිටි ගහලා. මොන පිටි? ක්‍රියේටින් පිටි. ඔව් ඔව්. ඒව ගහලා බලන් ඉඳෙtti ඒරියල් කූරේ ඇද්දවා ගි උස ගිහිල්ලා මස්කොබ දාලා ඉනවා. දැන් ක්‍රියේටින් පිටි ගහලා ඒරියල් කූරේ ඇද්දා වගේ උස ගිහින් මස්කොබ දැම්මා. හරි ඒක කියමුකෝ. කොහේ එතකොට කාලගෝලය කට්ට කලුයිනේ උනාට? නෑ නෑ. ඒකට පොර සුදු වෙන ඉන්ජෙක්ෂන් එක ගහනවා. මේ ඒව කරන්න ගියේ ඒක මැරෙයිද මචෝ?
කොරයි කියනවායි වය ඒකම නම ඈ හා හරි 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 තුටියත් කියංගෝ ඔන්නකින් ඔන්නක ආලවකෝයි ඔන්න කාලගෝලය ওই විදියට උසමහත ගිහිලා සුදු වෙලා නිකන් ගොන්සිනා වගේ වෙනවා හරිද ගොන්සිනා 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 නෙමෙයි බං ජොන්සිනා වගේ අර අර කොටු ඇතුලේ අර උස්සල ගහන්නේ බිම හරි යන්න හරි ඒකද ඒ මන්ද මේවට ගොන්දිනා නෙමෙයි ගොන්නු තිනා වෙනවා හරි හරි ඉතින් ඉන්නවකු සුරන් අයියා අපි මේ වේදිකා නාට්‍ය කලාවේ නැව නැව නැම්මක් නමන්නේ මේ මොන නැම්ම නැව නැම්ම ආ ඕන්නේ දැන් දික්කලා කාලගෝලය බැඳලා ගමේ යනවා හරිද හා කැව් මුයාගෙන හිසේ තබාගෙන දෙන්නක ටින්ක ටිකට ටින්ක ටිකට ටින්ක ටිකට ගඟට තමයි යන්නේ හරිද හරි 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 මේ ඕන්නෝ මේ අනකොට ගඟ ගාවදී දික්පිටිය මාට්ට වෙන බිලි බබා ඉඳලා ඕන් මට කියන්න අමතකුණා කාලගෝලය ඇඟ හදාගත්තට පස්සේ නම වෙනස් කරනවා සුදුයි උසයි කියලා නිකන් තේනාට්ටියක වගේ හරිද හා හා ඊට පස්සේ මොකෝ වෙන්නේ ඊට පස්සේ සුරන් අයියා ගඟ ළඟදී සුදුයි උසයි ඒ කිව්වේ අර කාලගෝලය අර දික්පිටියට කියනවා ඒ ගොරකයා මගේ යෑදිව කරේ තියාගෙන ඒ ගොරකට මං ගඟෙන් මගෙන් කන බලාගෙන නේතුව යා ඒ වගේ නේද එතකොටම දික්පිටිය බය වෙලා දික්තලාවත් කරේ තියාගෙන ගඟට බැහැලා එගොඩ වෙලා ගෑණිවත් අරන් සුදු උසයිට කෝචක් පාරක් දාලා යන්ට යනවා ඉතින් බං ඔය කාලගෝල කතාවේ නියම කතාවමනේ ඕක විකාර විකාර සුරන් අයියා මගේ මේ නව නිෂ්පාදනයේ මේ නව නාට්‍ය හරිද අන්තර්ගතය වෙන්නේ සුදු උසයි කාර්ය දික්තලාව දික්පිටියට කරගස්සලා විපා සාබාසු කසාද බඳිනවා අයියේ මොන බාසුව විපා සාබාසු හරියටම හරිනේ කොරයි කිය තමයි වය ඒක තමයි නම හොඳයි නේ සොකඩය වෙතේ දින දින ණයට දෙනු කඩ යකඩය නසයි යකඩෙන් හැදුණු මලකඩ ඔන්න තාත්තා දැන් අපි අවුරුදු නිවාඩු කාලේ පටන් ගත්තා හරි දැන් ඉතින් කියන්නේ බා පාඩම් කළහලා ගණන් හදපල්ලා චක්‍රය කියවලා අරක මේක ඒව ඔක්කොම පිරීකෝ හරිද හරිනි එහෙම කියලා හරියනවද බාග මාක්ස් පුතේ ඔය නිවාඩු කාලේ හොඳට මාන්සි වෙලා පොතපත කියවලා ලොකු උගතෙක් වෙන්න ඕනේ නැත්නම් මං උඹට තිබ්බ නමේ නම්බුවක් තියෙන්නේ නෑ නේ අනේ කිහෙම්මල් නමේ නම්බුව බාග මාක්ස් කියන එක නමන්න තාත්තේ නිකන් කොල්ල කොලොප්පන් කරනවා ඒ නමද මොකද්ද විලම්බිත නම කියලා මෙලොරහක් නෑලු අයියෝ අනේ මේ ගමේ කොල්ල දන්න නමේ තේරුම් ඕවා හොඳ ඝන පිහිටවල තිබ්බ නම් දැන් බලපන් බාග මාක්ස් බාග මාක්ස් බාග මාක්ස් කිව්වහම ලෝක ප්‍රසිද්ධ කාල් මාක්ස්ටත් වඩා කාලක් ඉස්සරහින්නේ උඹ ඉන්නේ කාල් මාක්ස් තාත්ති මේ කාල් මාක්ස්ට වඩා ඉස්සරහින් මාව තියන්න තාත්තට පණු කැවිල්ලක් තිබ්බ නම් මට නම තියන්න තිබ්බේ බාග මාක්ස් කියලා නෙවෙයි තාත්ති හත්තයි මාක්ස් කියලා ආන්නේ මොකද මේ බාගි හිම එක පාරට ඉදිමෙන්න හොඳ නෑ පුතේ අනු පිළිවෙලින් යන්න ඕනේ දැන් ලෝකෙ බිහිවිච්ච පට්ට චරිතයක්නේ කාල් මාක්ස් උඹ බාග මාක්ස් ඈ උඹ බාග මාක්ස් උනහම දැනට හොඳටම ඇති උඹේ පුතාට කවදාරි උඹට කවදාරි පුතෙක් ඉපදුනහම එයාට තියපන් තුන් කාල් මාක්ස් කියලා එයා කවදාරි එයාගේ පුතාට තියයි ඔන්න රාත්තල් මාක්ස් හරි කිලෝ මාක්ස් හරි කියලා ඉවරේ කතන්දරේ අනේ මන්දප්ප මට මගේ නමම වස්පදීත දන්නේ නෑ එහෙම වෙන්නේ නෑ ඒ කොහොමද උඹ ඉපදිලා තියන්නේ සුබ නැකතකින් සුබ නැකතකින් වව් උඹ දන්නේ නැතුණාට පුතේ අම්මට පුතාව හම්බු වෙන්න ඇඩ්මිට් කළේ හොඳ ප්‍රසිද්ධ කෝසල්ද මොකද්ද කියලා ඉස්පිරිතාලේට කෝසල් වව් කෝසල් ඒතෙන් උඹ එදා ඉපදුනේ කවද දන්නවද එකවාදහස් නෑ නෑ එකවාදහස් නෙමෙයි දෙකවාදහස් තුනේ බක්මස 14 වෙනි කුජ දින කුජ දින සුද්ධ සූර්යෝදි 4 වෙනි පැයට උතුරු දිග බලා ගිතෙල් පොල් හකුරු තලමිශ්‍ර කිරිබතක් පිස පෝසත් පාට ඇඳුමින් සැරසී වැඩල්ලා ගණදුණු කොට ආහාර අනුභවයෙන් අනතුරුයි එහෙවු නැකතකින් උපන් කුමරෙක් උඹ අමබටාක්කි මම එහෙවු නැකතකින් උපන් කුමරෙක්ද නැත්තම් උඹ ඉපදෙන වෙලාවේ ඒ රෝහලේ දොස්තරලයි නර්ස්ලයි ඔක්කොම මෙලෝ 100ක් නැතුව ආහාර
අනුභව කරන්න ගිහිල්ලා හිටියේ. දේව කරුණාවෙන් ලයිටුත් ගිහිල්ලා තිබ්බේ. එතකොට තාත්ත කරුවලේද මං ඉපදුනේ? නැත්තම්. ඒකනේ ඔය උඹේ හේරම ඔළුවේ කෙස් ටික අලු. ඔන්න වෙලාවට විදුලියක් කොටලා තිනවා ඉපදෙන වෙලාවේ. ඒකෙන් තමයි ඔය මූණ කට අතපය ඔක්කොම රුදුනේ. තාත්ත එතකොට දොස්තරලා නර්ස්ලා ඇවිත් නැත්තම් මං ඉපදෙන වෙලාවේ. යාට ඌව ගන්න නේබෝ. ඉපදෙනවා ඉපදෙනවා දැකලම තਿੱත් වෙලා තියෙන්නේ. ඒ කෑම කකා ඉඳලා. ඔව් එයාලා අවුරුදු නැකතර කෑම කද්දි තමයි පුතාව ඉපදුනේ. එහෙනම් තාත්ත අපේ අම්මා වීර මාතාවක්. අප්පා නැතුව අම්මා සේරම කටයුතු ටික හිතේ ධෛර්යයෙන් තනියෙන් කරගෙන කට්ටිය කෑම ගිලලා ආවට පස්සේ අම්මා දීලා තියෙනවා ලෙක්චර් එකක් කට්ටියේ කනේ ඇඟිලි ගහගන්න. ඒක ප්‍රතිඵලයක් හැටියට එවලම ටිකට් කපලා ඩොට්ට දාලා තියෙනවා කෝසල් එක. ඒ සම්බන්ධය එතනින් පිරීතෝ. ආයි තින් ටෙම්පරා හම්බ වෙන්නේ ලබනාක්මෙ තමයි. හා මේ ලොකු දෙයක්. ඔය ලොකු අයියා වැටිච්ච අමාරුවේ උඹලා වැටෙන්න එපා තේරුණාද? මං වෙන කිසි දෙයක් නිසා නෙමෙයි තාත්තේ. ඒ කිසි කිසි චාරයක් නේ. ඕ මං යාට අච්චර බොට්ටක් කරන් දුන්න වෙලාවේ ඒක කෑවනේ නිකන් හත් අවුරුදකින් කාපු නැති බල්ලෙකුට කටු නැති එළුවස් කෑල්ලක් දුන්නා වගේ. අම්මපා. ඕ අනේ හොඳයි කොහොමරි කමන්නේ ඔය අධ්‍යාපනයේ කරන කාර්යයට පුතේ ලව් හොඳ නෑ. ඒක හරි තාත්තේ. ඕක අත්තරු එකමයි හොඳ. ඔව් තාත්තේ. හැබැයි මං ටෙම්පරාදුනිව අත්හැරියට අර කිරට කාගේ නංගි හින්දල කා එක යාළුනා. මොකක්? අර කුලියට කහින වත්තේ ඉන්න කිරට කාගේ නංගි හින්දල කා එක්ක යාළුනා. මම කිව්වා නේද ඔය ඉස්කෝලේ යන කාලේට ලව් කිරි හොඳ නෑ කියලා. කවුද තාත්තේ ලව් කරන්නේ? ඔය ඉඳලා හිටලා රුපියල් 10,000ක් ඉල්ල ගන්න කන්නේ ඔය ඔක්කොම ලව්. ඔබ කෙල්ලන්ගෙන් සල්ලිත් ඉල්ල ගන්නවද පුතේ? නැතුව වැහෙනි තාත්තේ. ඕව කවදා හරි කරගහගත්තට පස්සේ ජීවිතේ තියෙනකම් හම්බ කර කර කන්න දෙන්නේ නැහැ. ඒක නිසා දැන් දැන් ගන්න තරමක් තව. නා මේ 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 ඕව පුතේ මහ නරක වැඩ තේරුණාද? ඔව් තාත්තේ. ඕව සේරම් පැත්තකට දාලා හොඳට ඉගෙන ගනි. නැත්තම් ඔබ බාග මාක්ස් වෙලා කාල් මාක්ස්ට පල්ලෙහා බැස්සොත් කිසි වැඩක් නැතු යනවා තේරුණේ? තාත්තේ මේ ඔය පොඩ්ඩුල්ලෙක් වෙලාම වැඩක් නේ තාත්තේ. හෝ ටිකක් අපේ ලෝකේ සමාජය ගැන දැනුවත් වෙන්න ඕනේ. ඕ දැන් අර තාත්තගේ ලොකු අම්මගේ පුතා ගොම්පාලි. ඒක පොතේම ඉල්ලලා ඉඳලා අන්තිමට විදුළු කාර්මිකයෙක් වෙලා එයාපෝට් එකේ සිග්නල් ලයිට් පත්තු කරන්නේ නිවන රස්සාවට ගත්තා. ඉතින් මොකෝ නරකක් උනේ නෑනේ ඔය ඉන්නේ හෝක් එකද? නේ නේ නරකක් නේ නරකක් නේ. ඒ වුණාට ඒකට මෙලෝ ප්‍රායෝගික දැනුවක් නෑනේ. කොටින්ම තාත්තේ ටෝච් එකේක බැටරි කැලිතුම දාන්න දන්නේ නෑනේ. දඬරින පටලෝ ගන්න නැතුව. ඉතින් බලන්න එයාපෝට් එකේ බාන ප්ලේන් වලට දෙයියන් එම පිහිටයි නේද තාත්තේ? ඔව් ඉතින් ඇත්ත ඒ කතාව නම් ඉතින් ඒ වුණාට මම කියන්නේ පුතේ මේ තාත්තේ මේ මට නිවාඩු කාලේ සතුටින් ගෙවන්න රුපියල් 5000ක් ණයට දෙන්න. මොකක්? රුපියල් 5000ක් ණයට දෙන්න. රුපියල් 5000? ඔව්. බයිතුවර මම සල්ලි ගස් වලින් කඩනවා කියලා. ගස් වලින් බැරි නම් බතල වැල් වලින් අලහරනවා වගේ සල්ලි කොට දැම්ම මට කමක් නෑ තාත්තා. මට රුපියල් 5000ක් දෙන්නකෝ ණයට. එච්චරයි තාත්තේ පවි. නේද? ඔව්. නේ. මොකටද 5000ක්? පොඩි බිස්නස් එකකට. ආපහු දිනවනේ ණයට නිහිලන්නේ. ඔව්. හරි ඉතින් මොකද්ද කරන බිස්නස් එක? තාත්තේ මං ෆිනෑන්ස් කම්පැනියක් පටන් ගන්නවා. ඔව්. බාග මාක්ස් ෆිනෑන්ස් කම්පැනි කියලා. බාගමාක්ස් ෆිනෑන්ස්? මේ රුපියල් 5000කින්ද ඔබ ෆිනෑන්ස් කම්පැනියක් පටන් ගන්න යන්නේ? ඉන්නකෝ කියනකන් මං තාත්තගෙන් 5000ක් අරන් අම්මගෙනුත් 5000ක් ඉල්ල ගන්නවා. ලොකත්ටගෙනුත් 5000ක් ඉල්ල ගන්නවා. දෙයි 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 මේන් කියලා බලන් හිටන් ලොකක් කන. මට ගත්තේ හැටි. කොහොම
කවර ගන්නෙ මං කියනවනේ ලොකක්ක යාළු වෙලා ඉන්න කොල්ලද පවුලට ගින්න දෙනවා කියලා ඈ ලොකක්ක යාළුලා ඉන්න පවුල්කාරෙක් එක්කද දන්නේ කියන්න ඒ උනට මුත්‍ති දානවා ඔව් හරි දැන් උඹ ඔය විදියට එක එක්කෙනාගේ සල්ලිල්ලගෙන මොකද කරන්නේ ඉස්කෝලේ කොල්ලන්ට මොළිය දෙනවා ඒ මොළියෙන් තාත්තලගේ ණය බේරෙනවා ආ මරු ෆිනෑන්ස් කම්පැනි ඈ එහෙම තමයි තාත්තේ ෆිනෑන්ස් කියන්නේ Good morning, Adding and Godin Detective 007. May I help you, sir? No. Nah, me panchikawatte leerana molane me. Sorry. Mr. Adding kaagenda call ek? Me wedakata nathi me ahagena call ekak. Hello, good morning, Adding and Godin Detective 007. May I help you, sir? Mokadda? නෑ මිස්ටර් දැන් ඔයා කලින් ගත්ත කෙනානේ මම කිව්වේ මේක පංචිකාවත්ත ලීරණ මොල නෙමෙයි මොන කරදරයක්ද මිස්ටර් ඇඩ්ඩින් කවුද ඒ පාර අර කලින් කෝල් කරපු ආදේම තමයි ආයෙ පාරක් මම ආයෙ ටෙලිෆෝන් එක ඔය ආයෙ සැරයක් වදිනවා ඒ පාර හෙලෝ ගුඩ් මෝර්නින් ගොඩින් නෑ ඈ ඔයා ආයෙ සැරයක් ගත්තනේ මොකක්ද ඇයි මේ කරදරේ දැන් දෙපාරක් කිව්ව නේද මේක පංචිකාවත්ත ලීරණ මොල නෙමෙයි කියලා ඔළුව හරියද මගුලද්ද මේක මොකද මිස්ටර් ඇඩ්ඩින් ආයිතර පංචිකාවත්තේ ලීරන්න අහන හදයද ඔව් අර මේ කවුද මොලේ හොඳ නැති හදේ එයා මේ රෝන් නම්බර් එකක් වරද්දගෙන හම්මේ අද නම් මේ ටෙලිෆෝන් එකත් එක්ක වැඩ කරන්න හම්බ වෙන්නේ නැහැ මට පේන්නේ හලෝ ගුඩ් මෝර්නින් ඇඩ්ඩින් ඇන් ගොඩින් ඩිටෙක්ටිව් 007 මේ ආ හෙල්ප් යූ සර් ඈ ඔව් මේක පංචිකාවත්තේ ලී මොල තමයි ඔහෙගේ ඔළුව දෙකට බලා ගන්න ඕනද මොන කරදරයක්ද ඇයි මේ නැත්තම් මොකද්ද ඈ මොකද්ද ආ පංචිකාවත්තේ ලී මොලයිති මහත්තයාද කතා කරන්නේ අනේ කවුද දන්නේ මට වැටලුණානේ මේ බඩගිනි මේ තාම උදේට කාලා නැහැ ඒකයි ඉතින් මහත්තයා මොකද්ද කියන්නේ නැද්ද ඈ අපේ ඔෆිස් එක ඉස්සරහා බෝම්බයක් තියෙනවා දැක්කා හා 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 මම බලන්නම් හරි මම අද වැඩට එද්දි මහ දවාලේ මම ආපු මගේ අර අසරණ ජීප් කට්ට දෙනෝ 1000ක් බලාගෙන ඉඳද්දි පැහැර ගත්තනේ කොහෙද යයයයයා ගන්නෝ වෙන්දේ බහිමු ගේමට අපේ බඩු උස්සන්නේ කොහොමද එහෙම අපි ඇවිල්ලා ඇඩ්ඩින් ඇන් බොඩින් ඩිටෙක්ටිව්ස් නොට් නොට් 7 මිනිස්සු දැක්කොත් අදර ගන්න පුළුවන් දෙයක් කියලා මට පුළුවන් පුළුවන් තියෙන තැනක් දන්නවා ඔය ගිරිය පුප්පගෙන කෑ ගහන්න තුව ඉන්නකො ඒ ඇති මට නේ නේ සල්ලි ටිකක් හොයාගෙන
උන් ඉල්ලන ගාන දීලා වාහනේ අරන් එමු. චික් මොන විලි ලැජ්ජ නැති වැඩක්ද හලෝ? අපි ඩිටෙක්ටිව්ස් ලානේ. අපි හොරුන්ට කම්පෙන් දෙනවද? විලි ලැජ්ජ නැත්තේ අපිටයි බං. වාහනේ ඉස්සේ ෆිනෑන්ස් එකෙන්. වාරික සල්ලි වෙලාවට ගෙව්වේ නැති හින්දා අපි හොරු. මේ දැන් මේක මේ විදිහට ගෙනියන්න බෑ. අපි අපේ ඩිටෙක්ටිව් ෆර්ම් එක ගැන පත්‍රේ දාන්න ඕනේ. මිනිස්සු කුපිත වෙන ආකාරයට මේක ඇඩ් එක දාන්න ඕනේ. That is a very very විශ්මිත අයිඩියා. මේ ප්‍රශ්නේ තියන්නේ අපි කොහොමද ඕක දාන්නේ? අපි දාමු. කොලිය කරන් ලියාගන්න. ලියාගන්නකෝ. ඔබේ දුව රහසේ පැනගොස් අතුරු දහන්ද? ඔබගේ දුව රහසේ පැනගොස් අතුරු දහන්ද? ඔබගේ වටිනා බඩු හොරු මංකොල්ල කෑවාද? ඔබගේ වටිනා බඩු හොරු මංකොල්ල කෑවාද? හරි. ඔබගේ නිවසේ සුරතලයට ඇති කරන වටිනා පූසා ආගියතක් නැද්ද? හරි ඊළඟට සොයා සොයා දුක් නොවන්න. එන්න අප වෙත ඇඩ්ඩින් ඇන් ගොඩ්ඩින් ඩිටෙක්ටිව් නෝට් නෝට් 7 දුක 454 ෙන් ඉසෙඩ් ඉසෙඩ් B 68 අමතන්න. කොහමද වැඩේ? වැඩේ හොඳයි. ඊයන් දාන පත්‍රෙනේ මේක. බලමුකෝ මේක නැගලෙයිද කියලා. නැගලා ගියේ නැත්තම් අපිම ගේමක් දෙකක් දීලා අපිම පැනලා අල්ලලා අපිම ප්‍රසිද්ධ වෙමු. ඉවරනේ කතන්දරේ. පොඩ්ඩක් ඉන්නකෝ. දැන් එතකොට කාවද එතකොට අල්ලන්නේ? ආව හරි අයින්සගේ අල්ලමු. මේකම මාකට වැඩහලෝ. හෑ. එහෙනම් අපිම ගේමක් දීලා අපිම මාට්ටු වෙමු. එතකොට ඩිටෙක්ටිව් ෆර්ම් එකක් ඉවරයි අපි දෙන්නත් ඉවරයි. මම ඉතින් අපි දෙන්නත් ඉවර තමයි. කවුද අප්ප නෝන කෙනෙක් අපේ ඔෆිස් එක පැත්තට දුවගෙන එනව නේද? හරියට නිකන් නිලුම් කොලේ උඩ කොරුවක් අදවනවා වගේ. ඈ හෙලෝ ඩිටෙක්ටිව්ස්. මේ කමින්. ඇතුළට ඉන්නද? Yes madam. Come come. Come and take a seat. So can I help you madam? Thank you so much. You are Mr. වැඩි වනම වෙන්නයිද කොහෙද එන්නේ? Madam, I am Mr. Edding. This is my partner Godding. Oh yes sir. We are the talented, marvelous and incredible democratic detectives නේද? Yes. We have many experience in this field after 50 years now නේද? ඔබ කතා කරන්නේ. Yes. මේ button we have no even one copper in our pocket because this nice economy fingers. Okay anyway if you want to our service we can arrange a case file නේද? අය දෙකයි 50ක් නැහැ නේද? කියන්නකෝ. Excuse me. අපි සිංහලෙන් කතා කරමුද? ඔය එක තමයි මම කියන්න හිටියේ කොයිද කියන්න දුන්නේ නෑනේ. මේ මැඩම් මේ නම කොහොමද කියලා පොඩ්ඩක් කියන්න. මගේ නම කේවුනි හෙන්නදිගි. Right. Mr. Godding, අලුත් ෆයිල් එකක් ඕපන් කරලා මේ මැඩම්ගේ නම ලියාගන්න. හරි ලියාගන්නවා. මොකද්ද මැඩම් නම කිව්වේ හෙන්දි කේවුනි කිව්වා නේද? මේ හලෝ කේවුනි හෙන්නදිගි. හරි හරි හෙන්නදිගි. දැන් එතකොට මිසිස් මේ හෙන්නදිගි කො ඔයාගේ හස්බන්ඩ් මිස්ටර් හෙන්නදිගි ආවෙ නැද්ද? මිස්ටර් හස්බන්ඩ් මම බැරි කළේ නෑ. ඇත්තද? හරි හරි ඕකේ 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 never mind sir. මේ some people sometime living together කිව්වලු මේ. දැන් මොකද මැඩම් කේස් එක? මම ඔයාලට ලොකු කේස් එකක් බාර දෙන්න තියෙනවා. ඔව්. ඊට කලින් කියන්න ඔයාලගේ experience කොහමද? මැඩම්ට මතකද බර්මියුඩා අභිරහස? අර උතුරු කැරොලිනා ප්‍රාන්තයේ බර්මියුඩා අභිරහස. ඒක විසඳුවේ මේ අපේ මිස්ටර් ගොඩ්ඩින් තමයි. නේද මිස්ටර් ගොඩ්ඩින්? Excuse me. මේ මම පොඩ්ඩක් අර මහතුන්ට පමණයි එකට ගිහිලා එන්න යනවා. හරිද? මේ ඊ හඩේකින් කුකුල් කොට්ටුවක් කෑවනේ. මේ 11 වෙනි පාර මේ යන්නේ. ඉතින් මැඩම් මේ මැඩම්ගේ ප්‍රශ්නේ කියන්නකෝ. මේකයි මිස්සේ. ඔව්. ඊ හරියටම පාන්දර දෙකට අපේ ගෙදරට හොරු කට්ටියක් ඇවිල්ලා අපේ වාහනේ ගාව හැංගිලා ඉඳලා තියෙනවා. මේ හරියටම දෙකට නේද? ඔව් දෙකද? මේ දැන් කවුද හරියටම දෙකයි කියලා ඕක වෙලාව බැලුවේ කවුද මේ මිස් මේක අපි නැත්තම් දෙකී කතාව උන්නේ. රේ හොරු ආව කියලා ලියාගන්නකෝ ඒතිනේ. එහෙමද? හා හරි හරි දෙකට හොරු ආවා. දැන් ඊළඟට මොකද උනේ? ඊට පස්සේ හිමින් සීරුවේ හොරු බාත්รูම් එකේ ෆෑන් ලයිට් එකෙන් ඇතුළට බැලලා තියෙනවා. පොඩ්ඩක් ඉන්නකෝ. ඇයි ඔයාලා රෑට මේ ෆෑන් ලයිට් නිවන්නේ නැද්ද? මොනව කියනවද මන්දා? ෆෑන් ලයිට් කියලා කිව්වේ බාත්รูම් එකේ තියෙන පොඩි ජනේලේ. ඔයක තමයි මන් දන්නවා. ඉතින් ඊට පස්සේ දැන් හොරු බාත්รูම් එකේ තිබ්බ කොමඩ් එක ගලවගෙන අරන් ගිහිල්ලා තිබුණාද උගස් තියන්න? විකාරද? කොමඩ් එක උඩ නැගලා අර ඇමරිකන් ස්ටෑන්ඩඩ් බාත්รูම් ෆිටින්ස් ඔක්කොම විනාශ කළා. සීලින් එක ගලවගෙන එතනින් උඩට නැගලා සීලින් එක දිගේ අපේ බෙඩ්රූම් එක ගාවට ඇවිල්ලා තියෙනවා. ෂා හරිම ඉන්ටරෙස්ටින්. හරිම ඉන්ටරෙස්ටින්. ඉතින් ඊළඟට ඊට පස්සේ ගියේ ඇතුළට බැලලා ෆ්‍රිජ් එකකින් ඇපල් ජූස් එකක් අරන් බීලා ස්ට්‍රොබෙරි අරන් කෝලා සොසේජස් කරල් 34 කරන් බෙදලා කෝලා ඩ්‍රින්ක්ස් අරගෙන ටීවී එක දාගෙන බලලා මගේ හස්බන්ඩ් වෙන්න ඉන්න කෙනාවත් කුදලගෙන
ඔච්චර හරියක් වෙනකන් ගේ ඇතුලේ දෙන්නටම ඇහැරුණේ නැද්ද අනේ ඉතින් ඔය අනම්මනම් පොඩි පොඩි සද්ද ආවා අපි ගණන් ගත්තනේ අපි ඉතින් පූස වෙන්නේ නැති කියලා හැබැයි ඇයි වෙනදටත් මැඩම්ලා ගෙදර පූස උජාගෙන කනවද TV දාගෙන බලනවද සෝපේජස් බදගෙන එහෙම කනවද වෙනදටත් හරි දැන් මැඩම්ට මොකද අපෙන් කෙරෙන්න ඕනේ කියලා කියන්නකෝ මේකයි මිස් ඔව් හොරු හස්බන්ඩ් පණි පිටින් දෙන්න නම් සල්ලි වලින් කෝටි දෙකක් ඉල්ලනවා කෝටි දෙකක් ෆැන්ටාස්ටික් නේ ස්ටා මැඩම් අපි හොයලා දෙන්න හැබැයි හොරු ඉල්ලලා තියෙන මුදලින් 125ක් අපේ ඩිටෙක්ටිව් ගාස්තු වශයෙන් අපි අය කරනවා ඒ කියන්නේ කෝටි දෙකෙන් 125 හරියට රුපියල් ලක්ෂ 50 ඔව් ඔව් නෝනට ලාබයි අපෝ වැඩි වැඩි ඇයි වැඩි අනිත් එක කෝටි දෙකක් නම් කීයකටවත් දෙන්නේ නැහැ හස්බන්ඩ් මරාගෙන ගේවත් අඩු කරන්නේ කෝටි දෙකක් දෙනවා කියලා කියන්නේ නේ හස්බන්ඩ්ලා 100ක් ගන්න සල්ලිනේ මැඩම් අඩු කරන්න නම් අපිට බෑ මේවා ෆික්ස් රේට් නේ ඔයා මෙහෙම කරන්නකෝ හොරුන්ට කෝල් කරලා හොරුන්ගේ ගාන අඩු කරගන්න බලන්න එහෙම හොරු අඩු කළොත් ඊට සමානුපාතිකව අපේ ගානත් ඉබේම අඩු වෙනවනේ මේ මිස්ටර් මේ ගාන්නේ ඔය ගණන් වලට මේ ඩීල් එක කරන්න බෑ මොකද කියන්නේ අඩුවට කළා දෙනවද නැත්නම් මම පොලිසියට ගිහිල්ලා කියන්නද හා ඕ පොලිස් නෑ යන්න එපා මේ අම්මේ හොමින් ඒව කරන්න ලෑත් වෙන්න එපා මේ හරි විදිපාකට කරන්නම්කෝ ලස්ස විදිපායි මොකද කියන්නේ පවුනේ මේ නෝනා කරමු නේ බා ඔව් විදිපාකට ඉතින් කරමු නේ ඔව් ඔව් මං සරියක් කියවනේ ලක්ෂ 25ක් වැඩි රුපියල් 500 දින මංගල යෝජනා තීරණ දෙන්න නම් ඕන තරම් හස්බන්ඩ්ලා හොයා ගන්න පුළුවන් මැඩම් ඔය විදියට දෙපැත්තට ඇද ඇද කේවල් කරනකොට අර මිනිස්සු හොරු මරයිනේ මං හිතන්නේ හොරු උනත් ගැරිණි මරයි කියලා මං හිතන්නේ මං කියන්නේද රුපියල් 2500 දෙන්න හොයලා දෙනවද කියන්නේ චිකේ මැඩම් හස්බන්ඩ් සංහතියටම නින්දාවක් නේ මේක අපි බල්ලෙක් හොයා දෙන්නත් මීට වැඩි අය කොන්නවනේ නමුත් හස්බන්ඩ් වටින්නේ රුපියල් 2500 මට නම් යාව ඉච්චරවත් වටින්නේ මං යාව බේර ගන්න හදන්නේ වෙන හේතුවකට මොකද කියන්නේ කේස් එක බාර ගන්නවද බැරිද ඔන්නේ හොයලා දෙමු නේද මචං මේ නෝනාට ඉතින් පවුනේ නේද හස්බන්ඩ් කාර්යය කොහොමද පවුනේ 2500 වගේ නෙමෙයි පවුනේ නේ මටා කමන්නේ බාර ගමුකෝ නැත්තම් අපේ හිතට හරි නෑ නේද ඔව් බඩටත් හරි නෑනේ අපේ නේද මේ මොනවා හස්බන්ඩ්ලා විඳින දුක ඉතින් අපි දන්නවනේ මැඩම් හරි කමන්නේ බාර ගන්න එහෙනම් නෝන ඩීටේල්ස් ටික දෙන්නකෝ මුලින්ම හස්බන්ඩ්ගේ නම සම්පූර්ණ නම කියන්න නම නම් ගොണ്ട് ඔහේ මැක්මි කියනෝ වගේ තමයි මතක. ඒ කියන්නේ තමුගේ හස්බන්ඩ්ගේ නමවත් හරියට මතක නැද්ද? නෑ, ඉතින් දන්නේ නැද්ද? ලොකු පවුල් වල ඩාලින් කියනවා මිසක් නම එච්චර හොයන්නේ නෑ නෑනේ. දැන් එතකොට අවසන් වරට දකින්න විට ඇඳගෙන හිටිය ඇඳුම මොකද්ද? ටොවල් එකක් ඇඳගෙන හිටියේ ඒක මං ජරා පාටයි. දැන් කොහමද යා කොණ්ඩ බීරලා හිටිය කියලා මට කියන්නකෝ. කොණ්ඩ අවුල්ලා තිබ්බේ. ඔය සික් සේරම අවුල්නේ. මේ වැඩේ මේ විදිහට කරන්න බෑ මැඩම් මේ සේරම අවුල්නේ දැන් එයා කොණ්ඩ පීරලා තිබ්බ විදිය අහුවම ඔයා කියනවා හිස අවුල් වෙලාලු තිබ්බේ සේරම අවුල්නේ මේ මොනවද තමුන්ගේ හස්බන්ඩ්ගේ විශේෂ ලක්ෂණ තිබ්බේ මම කියන්නේ ශරීරයේ විශේෂ ලපකැලල් වගේ යාති මොනවද තිබුණේ තිබ්බා එහෙ තිබ්බා අන්න හරි ඔය තියෙන්නේ මොනවද එහෙ තිබ්බ විශේෂ ලක්ෂණේ ඒ මේද නිකන් කළු පාට නිකන් ඉංගිරියාවක් වගේ එකක් තිබ්බා ස්ටිකී මේක තිබ්බා ශික් විතර ඒක තිබ්බට වැඩිය හොඳයි නොතිබ්බනම් ලස්සන මිනිහව හොයාගන්න තිබ්බ එක නැති වුණා නා හරි ඔය තොරතුරු ප්‍රමාණවත් මදි මැඩම් කමක් නෑ අපි හොයාගන්න මිනිස්සුයව ඈ ආපු හොරු මොනවද ඇඳලා හිටියේ විශේෂයෙන් ප්‍රධාන හොරා මොනවද ඇඳලා හිටියේ අර හැමදාම අඳින නිල් පාට ටී-ෂර්ට් එකයි හම්පට දෙරිමයි වෙනගත් සාක්ෂිය කොඩින් මචං ලියාගනින් අර හැමදාම අඳින කියන වචනේ හයිලයිට් කරලා ලියාගනි නෝන දන්නවා ඒක හැමදාම ඒ හොරා අඳින බව රයිට් දැන් ඔය කියන මෑන් මැඩම් ගේ අතින්වත් ඇල්ලුවේ නෑ නේද ඒක කෙනෙන්නේ හැබැයි අනකොට ඇක් නම් ගැව්වා ඇක් ගැව්වා ඒක බරපතල ස්ත්‍රී හිංසනයක් බරපතල වරදක් මොකක්ද උගේ නම ඩග්ලස් අනේ මම නම දන්නේ මම එයාගේ නම දන්නේ මං කොහොමද දන්නේ කීකයි කියලා අයියෝ මද බස් එකේ යන්න නැතුව කෝච්චිය යන්න බදුලට ටිකට් ගත්තා දැන් ඉතින් හිතාල්ලකෝ මේ මහත්මයා මේ මොකද කියන්නේ මගේ කන් දෙකත් පොඩ්ඩක් ඇහෙන්නේ නැහැ නේ ඒකයි ආපෝ මේ සීයේ ඒ කිව්වේ බදුලු කෝච්චිය එන්න පැය භාගයක් පරක්කුයි කියලා කිව්වේ ආ මොකද්ද බදුලු කෝච්චිය පරක්කුයි පැය භාගයක් පරක්කුයි ඇත්තද ඇත්තද බරුද දන්නේ අර පීකරකින් කිව්වේ ආ පීටරයාද කිව්වේ ඕකගේ බරුද දන්නේ නැහැ නේ
එන්ජින් ඩ්‍රයිවර්ගේ බාල දුවගේ කන විදිනවලු අද ඒකයි ප්‍රමාද මහත්තයා මොකද්ද දැන් කිව්වේ ඔන්න කරුමයක්ද යකොඩු මේක බෙරිහන් දෙන්න පුළුවන්ද මේ තරම් අද පෑ භාගයක් ස්ට්‍රයික්ලු කෝච්චි ආ මං හිතුවා ඩ්‍රයිවර්ගේ දුවගේ කන විදිනවා ඇති කියලා හරි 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 මට කරදර නොකර යනවකෝ මොනවද මහත්ත
ඇත්ත මූණ නරක් කරගෙන කියෝ කියෝ ඉන්නේ කියන දෙයක් ඇහෙන්න කියන්නකො මම මේ ආවේ ආවේ ඉතින් මට වද දෙන්නනේ මහත්තයා කතා කරන්න දෙන්නකො මේ ආ මේ මේ පොඩි පර්ස් එක මහත්තයාගේ නේද පර්ස් එක ඔව් මහත්තයාට මේක අමතක වෙලා අර මං හිටපු බංකුව උඩ තිබ්බේ ආ දෙයියන්ට ඔප්පිච්චාවි මම මේ වයසක මිනිස්සයාට දොස් කිව්වත් එක්කනේ ආ අනේ සීයේ බොහොම ස්තුතියි ඈ අනේ පර්ස් එක ගෙනත් දුන්න එක නම් ලොකු දෙයක් මේ සීයේ අපි අන්දර එළියේ තියෙන බංකුවට ලා පොඩ්ඩක් කතා කර කර ඉන්න යා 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 මේ ඉතින් සීයේ කොහෙද ගම්පලාත ආ දැම්ම නම් වහී කියලා හිතන්න අමාරුයි මහත්තයා ඔය කළු කොලාට වහින්නේ නැ බයි වෙන්න එපා ඕ ශී මං එකක් කියනවා මෙයා එකක් කියනවා හැබැයි ඉතින් මේ විදියට නම් කෝච්චිය හෙට උදේ එළි වෙනකම් පරක් වුණත් කතා කර කර නම් ඉන්න පුළුවන් दस प्रधान कार्यालय संविधान उपकार कर संविधान උත්තරේ කද්දේ තින් තමුන්ගේ ඇවස නැදව ස්ටේෂන් මේදී හම්බ වෙච්ච එක ඉත මිස්ටර් අපි අපේ මෙහෙම් කැට් කෙනෙකුට ජාති ආගම් කුල මල උස් පහත් දුප්පත් පොසත් කියලා එහෙම බෙදයක් නැ ජනවතාගේ ඉඳලා දුප්පතා දක්වා සෑම සියලු දෙනාගේම අපි ආදර ඉල්ලනවා මොනෝ කියන්නේ පාරේ ඉන්න හිඟන්නන්ගෙනුත් ආදර ඉල්ලනවාද එතකොට අපේ සංවිධානයේ ජීව තමයි මහත්මයා අනේ හිඟන්නන්ගෙන් ආදාරයක තුකලාට කමක් නැ අපෙන් එහෙම ආදාර ඉල්ලන්න ලෑත් වෙන්න එපා හොඳද මොකද අපි ඇවිල්ලා මාස්පඩි කාරයෝනේ හිඟන්නන්ටත් අන්තයි නැද්ද සීයේ නැත්තම් බඳෙන්ද කලබල වෙන්න නාකයි නෑ නුණත් හොඳට හොයලා බලලා ඕන කසාද කරන්න නැත්තම් ඉවරටම ඉවරයි මොකද බඳපු වේගෙම ලැහන්න පුළුවන් නෑ අනේ සීයේ ඔයෙට නම් ඇහෙන්නේ නැති එකමයි සීයේ හොඳ हीरो पार्टी रोल वाली मित्र मैं ओ, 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 ओ